කතා. මං හැදුවා රටා මගේ ජීවිතේ වටා. මං කිව්වා කතා තොපි ගොඩය නිසා කිව්වා ගොඩ කතා. මම හිතුවා නම් ගියා ගොඩ කලින් මම ගොඩ කරදියා. ගෝනි පිටි මම කරදියා. තව කඩේ ගෝනි නෙමෙයි සිනි හැංගුවා වගේ තියා තියා කියා ලියා මම ලියෙව්වා. පෑන පොතක් අතර අරන් මම රැප ලියෙව්වා. මගේ ජීවිතේ කතා නෑ මං කිව්වේ මම ඇත්ත. උත්තර මේක තමයි මම බැස්සම කනත මං ඇත්ත. ඇත්ත නෙමෙයි තොටේ තිබේ කැත්ත. මගේ ගාව තියෙනවා උත්තර 99 8ක් මම පස්ස. කියන්නේ නෑ මං කිව්වා මං ඇත්ත. උත්තර මම බැස්සේ මාර පිළියඳල පැත්ත. අලා බලපන් උත්තර ලොට්ටේගේ නම කිව්වා ගම බන තොපිට දැම්මේ මම රවණ පවන සේලවන කවන බල පොවන් හැදුවේ මම ළඟට තියන් වදාන් තියන් වදාන් කටින් තියන් තොපි ඇල කරා නෑ මමට බැර කරා. මගේ කිනුමට බැර කළා තොපි ඇල කරා. මම කැරියා පැල කළා තොපිව ඇල කරා. මම කියන කතා තොපිට ගොඩක් සැර වුණා. සැරයි වදන් ගොමන්නාගේ කටින් ගින්න පිට වුණා. මගේ සුලි සුලාන් හමනයි වගේ ගේම. මේක තමයි මගේ රටාව තමයි කොහොම මම ඉන්නවා ගේම. මම ගාන උදෝ ගේම සියනෝ අසීයෙන් ගාන මගේ ගේම. ඒක තමයි මගේ හැටිය කොමන් මේක. උඹලගේ ඔළුවේ මැටි තේරෙන්නේ නැති බව ඒක. ආ උත්තර මම තමයි මේක. මම මේකේ ගේමේ ගාන කොහම හරි ගේම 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 කියලා දෙන්න මගේ හැම දේම. ආ මම දන්න දේ කියලා දුන්නා උත්තර මම ඒක මගේ ගම. ආ මගේ නම තමයි තියෙනවා අග වසගම. ආ තොපි බලන් හිටියා පකයා කියලා වගේ නෙමෙයි උත්තර මම ඇරියා. ඇරියොත් ඇරියා මං නැත්තන් කැරියා කියලා දුන්න යාළුවා මටම උත්තර ඇරියා. මං කියා මං පෙනේ උප්පන්නේ මම නයා. උත්තර මම දෂ්ට කරන්න ගත්තොත් මං නයා. විසයි ගොඩක් සැරයි වදන් පිට වේ සුලි සුලං වගේ හමයි මොනාට උසේ මම භවනේ භාවනේ මං ආවේ ඒකයි මගේ සවන මම ලාවේ. උතෝ මම පියඹුවා කියලා ආසේ ඒක මගේ හැටියයි කොහොමද මම රාජාලියෙක් පිස්වේ මම පිස්සෙක් පිස්සා පිස්සා කියලා මම කිව්වේ නම හිස්වේ හිතස්සේ තියන් තම කුණු පිස්සේ තොපි තමයි නයි වගේ පිටම පිස්සුවේ. ආ මම කියලා දෙන්නේ මේක. උඹලට පොඩි කතාවක් හැදුවා නේද මේක. ලෝක වට කියලා බලව රට තයි ලෝක විජය පත්‍ර ඔතා මම ඉන්නේ සැපටම කතා බටේ තියන් ලං කරා. ආ මගේ ජීවිතේ කාලය විදෙව්වා මම තව හිතා මගේ කරුණු සිත මගේ මං ගිය දිතා වියපත් වේවි සමාජේ මම නම් ගොඩක් දැක්කා. ආ මම විඳෙව්වා මම විඳෙව්වා නෙමෙයි මට ගොඩක් කට්ටිය රිදෙව්වා. උත්තම මගේ හිත මම හයිය කරා මම විඳෙව්වා. යා ආ.